මාසික වියදම් එක්ක විදුලි බිලටත් ලොකු ගාණක් ගෙවන්න උනොත් පර්ස් එකට හුඟක් දැනෙනවනේ. ඒ නිසා විදුලි බිල අඩු කරන්න ඔයාලා අපි හැමෝම එක විසඳුම් හොයනවා. ඉතින් ඒ වෙනුවෙන් හොඳම විසඳුමක් අරගෙන බැංකු මිස් අදත් ඔයාලා හමු වෙන්න ආවා. බැංකු මිස් YouTube channel එක subscribe කරලා මේ වගේ වටිනා වීඩියෝ බලන්න අපිත් එක්ක එකතු වෙන්න කියලා ආරාධනා කරනවා. සූර්ය සංග්‍රාමය, සූර්ය පැනල් යෝජනා ක්‍රමය වගේ නම් වලින් හිරු එළියෙන් නිපදවන විදුලි බලය ප්‍රයෝජනයට ගන්න ගවර්න්මන්ට් එක නිතරම අපේ ජනතාව උනන්දු කරනවා. ඒ නිසාම තමයි සෝලර් පවර් කියලා ලෝන් එකක් හඳුන්වලා දුන්නේ. හුඟක් බැංකු වලින් මේ ලෝන් එක ගන්න පුළුවන්. අද මම ඔයාලට කියන්න ආවේ මේ ලෝන් එකේ සිදු කරපු විශේෂ වාසිදායක වෙනස් වීම් කිහිපයක් ගැන. සෝලර් පවර් ලෝන් වල ඉන්ට්‍රස්ට් රේට් එක 4% වෙනකම් අඩු කරලා තියෙනවා. ඒ වගේම තමයි මාස 6ක ණය නොගෙව සිටීමේ කාලයකුත් දෙනවා කියලා තමයි මුදල් අමාත්‍යාංශය කියන්නේ. පුද්ගල ඇප දෙකකට රුපියල් ලක්ෂ 20ක් දක්වා ණය ලබා දෙනවා කියලත් සඳහන් වෙනවා. ඉතින් ඔයාලත් මාසික වියදම් අඩු කරගන්න දැන්ම සෝලාර් පවර් ලෝන් එකක් අරගන්න ළඟම තියෙන රාජ්‍ය බැංකුවට යන්න.